මීට කලින් පෙට්ටියක් අල්ලලා දෙනවද? අම්මෝ බෑ කියනවනේ. ලැජ්ජ නැති කොල්ලෙක් නම් කතා කරලා යන් පොඩ්ඩක්. එයා ලැජ්ජ කොල්ලෙක් කීයා ලැජ්ජ කොල්ලා. මොකද වෙන්නේ කොල්ලෝ ටික? මොකද වෙන්නේ? පලයන් යන්න. ඒක ලාජස්ට් කම්පියුටර් ෂොප් එක තමයි King Store Tech Solution කියන්නේ. බලමුද ෆලෝ කරලා තියෙන කියලා TikTok එක. ෆලෝ කරලා තිබ්බොත් දැන් ගිෆ්ට් එකක් දෙනවා. මේ මොනවද මේ? මොකද ආයේ කෑල්ල බලන්න? නෑ මේ යාළුවෝ ෆොටෝ ගන්න. මට මෙයාට කෑලි ගොඩක් ඉන්නවා කියලා යාළුවෝ කියනවා. King Store Tech Solution. මට සිරි. ඉතින් guys අපි ෆලෝ කරලා තියෙන්නේ. ෆලෝ කරලා තියෙන ඉතින් ගිෆ්ට් එකක් දෙන්න වෙනවා එහෙනම්. ගොඩක් ස්තුතියි අපි ෆලෝ කරාට. එහෙනම් ගිෆ්ට් එකක් වින් කරනවා. මීට කලින් මෙහෙම ගිෆ්ට් එකක් වින් කරලා තියෙනවා ප්ලැට්ෆෝම් එකේ. නෑ. ඕ ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. ගොඩක් සතුටුයිද? සතුටුයි. සතුටුයි. බලමු මොකක්ද ඇතුලේ තියෙන්නේ කියලා. මීට කලින් පෙට්ටියක් අල්ලලා දෙනවද? ඇත්තටම නෑ පෙට්ටි ගොඩක් අල්ලලා තියෙනවා මේ වගේ පෙට්ටියක් දැන් අර තමයි. අද තමයි ප්‍රථම වතාවට කැඩිච්ච පෙට්ටි වලට දෙනවා අලුත් බේසම්. කරේ. අපි අර කැමරාවේ ඉන්න අයට පෙන්වමු පොඩ්ඩක්. හරි එහෙනම් අපි ගිහින් එන්නම් ඈ. හරි ජය වේවා.